मेवेनी आर्थिक अर्बुदया तुला आरक्षक अमात्यांश पिरीपंद व्यदम ज्ञान वेनदाटा कथा नोकरन पिरीस अद ये पिलीबंद कथा करमी नीन अभी दिदास विसी देखट वडा मेवार आरक्षक अमात्यांश सीएट दहायकी आरक्षक शेष्रेट सीएट दहायकी वैद्यवेलातीन सीएट आरक्षक सेवावत एवागे महाजन आरक्षा पिलीबंद सीएट दाहत्राय दसम दहतकिंग मेवेनकोट वेडकल्लतीन जनाधिपति क्यूआ मे अयव्यय तुलिनुत ओहुगे प्रतिपत्ति तुलिनुत ओहु निशाब्द बहुतरय वेनुएंग तमाय क्रियात्मक कराने कियला मे निशाब्द बहुतरय वेनुएं वेडकरान्न आरक्षक अमात्यांशयटाय महाजन आरक्षक अमात्यांशयटाय वेडकरला कोहोमद ए बहुतरयट सेवय कराने कियला दनगान्न अपि कैमति मुको मे अयव्यय तुलत मे निशाब्द ओहु कियन निशाब्द बहुतरयट अध्यापन सौख्य वैनि समाज आरक्षण वैनि क्षेत्र वलट वैडिकल्लतीन प्रमाण्यत एहि एकतु अद्गत्तम आरक्षक अमात्यांशयट ईट वडा देगुणे किं वितर वैडिकल्लतीन इतिं मा हितान्ने हरिम पहेदिली मे अयव्यय तुलिनुत जनाधिपतिगे कियन कथा तुलिनुत निशाब्द बहुतरय हटियट ओहु दकिन्ने मुखाद्द कियन एक निशाब्द बहुतरयट सिदुविय युत्ते मुखाद्द कियन एक गैन इतामात्म पहेदिली अत वशेम जनाधिपति रणिल विक्रमसिंह गे कथाव तुलिन एक प्रयोजनयक सिद्ध वेनो महितने अपि सियलु देनाटम मे लिबरल प्रजातंत्रवादे सीमावन तेरुं गन्न ओहु अपिट विशाल उदव्वक करनो मुको लिबरल प्रजातांत्रवादे कियन एक वेनुवेन्ने जनाधिपति रणिल विक्रमसिंह जीवित काले तुलम पेनी इंदला तियन्ने लिबरल प्रजातांत्रवादे अपि दान्नवा मूलिक पदनमक् तमयि सिविल देशपालन अयितीन पुद्गल निदहस वेनि देवल वेनुवेन पेनी इन्न एक सह एवा आरक्षा करन एक नमुत् मन हितान्ने अद अपिट इतामात्म होंदिन पेन्नुम करनवा रणिल विक्रमसिंह जनाधिपति वरयागे क्रियाकलाप तहु हसीरन विधिय तुलिनुत मे लिबरल प्रजातांत्रवादी क्रमे सीमावा नपिट होंदटम तेरुंगान पुलवा मुको मे लिबरल प्रजातांत्रवाद कियान्नेम ए ओन मे सिविल देशपालन पुद्गल निदहस कियन सियलु देम आरक्षा करान्ने पालक पांतिय तर्जनयट पात नोवन ताक्कल पमनाय कियन एक ओउन ओहुगे हेम क्रियावेन सह हेम प्रकाशय तुलिम माहिताने होंदटम दैन ओप्पुवेमिन यान्ने अरगलय निसा नेवेलु जनाधिपति बलय ओहुट हिमी उने दैन एक अदत ओहु तव दुरटत अपिट विस्तर करला कियनो अरगलय सिद्ध उन नैत्तां ए जनता नेगेटिव सिद्ध उन नैत्तां हिटपु जनाधिपति गोटाबे राजपाक्सट सिद्धवे ने ओहुव अगमैति करान्नवत मेराटिंग पिटवेन्नवत ए सिद्धिदामे हरहा तमाई रणिल विक्रमसिंह मेराटे जनाधिपति वेन्ने ए अरगलय सिद्धवेन काले तुल ओहु कियपु देवल सह ओहु अरगलय वेनुवेन पेनी हिटपु देवल मेराटे जनतावट अमतक वेला ने ओहुट अमतक वेला तिब्बट इतिं ए निसा महिताने ओहु नोदैनुवात्व नेवेई मे किसी देयक करान्ने ओहु मे तेरुं गान्न बैरी हिंदवत अमतक वीमे प्रश्नयक निसावत नेवेई मे विदियट कथा करान्ने बलयट आवैन पस्से ओहुगे क्रियाकलापय वेनस वेला तियेन्ने ओहु अद कोंदेसि विरहितव पेनी इन्ने पालक तंत्रय पालक पांतिय वेनुवेन पालक पांतिय आरक्षा किरीम पिलिबंदव कियन एक दैन तर्कयक नै एक इतामात्म पहेदिली एक अतकिन अपिट हरिम पहासु इसरहट वैड करान्न मोको बेदीम रेखाव दैन होंदटम ओहु अंदिमिन याने जनतावे इन्नवा एक पैत्तक पालक पांतिय इन्नवा अनित पैत्ते जनाधिपति इन्ने कागे पैत्तेद कियन एक इतामात्म पहेदिली सह जनाधिपति रणिल विक्रमसिंह बलयट एम जनाधिपति विधायक जनाधिपति उनाई फास्से विशेषेम ओह महिता ने हेम शेस्त्रयाक पिली बांधवात हेम मातृकावाक पिली बांधवात विशेषाज्ञ एक बावट पात्र लातीयन सियलु देनाटम उपदेश देने एक बावट पात्र लातीयन
ස්ත්‍රීවාදය පිළිබඳද ආර්ථික විද්‍යාවද මානව හිමිකම්ද සියලු දේ පිළිබඳව ඔහු දැන් අපිට උපදෙස් දෙමින් යන්නේ හා ඉතින් ප්‍රජාතන්ත්‍රවාදය මේ සියලු දේ පිළිබඳව විශේෂඥයා සහ සියලු දේ පිළිබඳව අන දෙන්නා පවට ඒවා විග්‍රහ කරන්නත් ඒවා අර්ථකථනය කරන්න බවටත් ඔහු පත් වෙලා තියෙනවා අපි කැමති එක දෙයක් මතක් කරන්න. ඔහුට එහෙම කතා කරන්නත් ඔහුට එහෙම විග්‍රහ කරන්නත් සම්පූර්ණ අයිතිය තියෙනවා. නමුත් ඔහු මතක තියාගන්න ඕනේ මේ රටේ ජනතාව කියන්නේ ඔහුගේ කැබිනට් එකවත් UNP එකේ තියෙන කෘත්‍යාධිකාරී මණ්ඩලයවත් නෙවෙයි. ඔවුන්ට ඒ විදියට නිශ්ශබ්දව ඔහු කියන දේවල් වලට ඇහුම්කන් දීලා එහෙයි කියන දෙයක් මේ රටේ ජනතාවට මේ රටේ පුරවැසියන්ට එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඔහුට දේවල් කියන්න පුළුවන්. ඔහුට දේවල් අණ දෙන්න පුළුවන්. ඒවා පිළිපදින්න මේ රටේ ජනතාවවත් මේ රටේ පුරවැසියන්ටවත් කිසිම අවශ්‍යතාවයක් නැහැ කියන එකත් අපි මතක් කරන්න ඕනේ. මේ රටේ ජනතාව අරගල කරන්නේත් උද්ඝෝෂණය කරන්නේත් විරෝධතාවය පත් කරන්නේත් මානව හිමිකම් වෙනුවෙන් පෙනී ඉන්නේත් ජනාධිපතිගෙන් හෝ පොලිස් අමාත්‍යවරයාගෙන් හෝ පොලිසියෙන් හෝ අවසර හෝ බලපත්‍ර අරගෙන නෙවෙයි. එහෙම කරන්න ඕනෙත් නැහැ. මම කැමති මේ වෙලාවේ මතක් කරන්න 1983 විවියන් ගුණවර්ධන ඒ හිටපු ඒ විවියන් ගුණවර්ධන කියන දේශපාල එතුමිය 1983 කාන්තා දිනය වෙනුවෙන් පෙළපාලියක් ගිහිල්ලා ඒ පෙළපාලියට පස්සේ කොල්ලුපිටිය පොලිසියට යම්කිසි ප්‍රශ්නයක් පිළිබඳව යන ගමන් ඇයව අත්අඩංගුවට ගන්නවා. ඒ අත්අඩංගුවට අරගෙන ඒ සිද්ධ වුණයින් පස්සේ ඒකට සුප්‍රීම් උසාවියේ නඩුවක් යනවා. එතුමිය ඒකට විරුද්ධව ඇගේ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය වුණ බව ප්‍රකාශ කරමින් නඩුවක් කියනවා. එහෙම නඩු තීන්දුවේ පැහැදිලිවම කියලා තියෙනවා පොලිස් ආඥා පනතේ 77(1) කියන සෙක්ෂන් එක 90 එතන තියෙනවා යම්කිසි උද්ඝෝෂණයක් පෙළපාලියක් යන්නේ ඉස්සෙල්ලා දැනුම් දිය යුතුයි කියලා. හැබැයි දැනුම් නොදීම වරදක් නොවේ සහ දැනුම් දීමත් අවසර ගැනීමත් අතර විශාල වෙනසක් තියෙනවා කියන එකත් අපි මතක් කර දෙන්න තියෙනවා. මේ අපේ රටේම සුප්‍රීම් උසාවිය තුලින් ඒක තහවුරු කළා තියෙනවා. එහෙම අවසර ගත යුතුත් නැ බලපත්‍ර ගන්නෙත් නැ. සුප්‍රීම් උසාවියෙන් ඒ තහවුරු කරපු දේ මම නැවත වතාවක් කියන්න කැමති. මේ රටේ ජනතාව උද්ඝෝෂණ කරන විදියත් වෙලාවත් ක්‍රමවේදයක් තීරණය කරන්නේ ජනාධිපති නෙවෙයි මේ රටේ ජනතාව මේ රටේ පුරවැසියන්. ඉතින් ඒ නිසා ඉතාමත්ම පැහැදිලි මේ මර්ධන යාන්ත්‍රය ශක්තිමත් කරන්නේ ඇයි කියන එක. මේ අයවැය තුල එන මේ ජනතා විරෝධී කාරණා සහ ඉදිරි යෝජනා පිළිබඳ අනිවාර්යයෙන්ම මේ සමාජයේ ප්‍රතිවිරෝධයක් ගොඩනැගෙනවා. ඒක මර්ධනය කිරීම සඳහාම තමයි මේ මර්ධන යාන්ත්‍රණය මේ විදියට ශක්තිමත් කරන එක පැහැදිලි. මෙතන හමුදාව හෝ පොලිසියේ ඉන්න සාමාන්‍ය සැබළුන් හා ඔවුන්ගේ ප්‍රශ්න පිළිබඳ නෙවෙයි මෙතන කතා වෙන්නේ. අද වෙනකොට අපි දන්නවා මේ ආරක්ෂක අංශ තුලත් ප්‍රභූ පන්තියක් පැන නැගිලා තියෙනවා. ඒ ප්‍රභූ පන්තිය ඒ ප්‍රභූ පිරිස ඒ ප්‍රභූ නිලධාරීන් තමයි දේශපාලඥයන් එක්ක ගනුදෙනු කරමින් මේ පාලන පන්තිය ආරක්ෂා කිරීමට සෑදී පැහැදී ඉන්නේ. සාමාන්‍ය පෞල්ව ඒ ආරක්ෂක අංශවල වැඩ කරන බහුතරයක් ඉන්නේ මේ රටේ සාමාන්‍ය ජනතාවගේ අම්මලා තාත්තලා දූලා පුතුන්. ඔවුන්ට මේ රටේ බහුතරයක් ජනතාවර ජනාධිපති කියපු නිශ්ශබ්ද ජනතාවගේ ප්‍රශ්න ඔවුන්ටත් අදාළ වෙනවා. එම ප්‍රශ්න ඔවුන්ට මේ අයවැයට තුල ආරක්ෂක අංශයට වැඩි වෙච්ච මුදලින් එම ප්‍රශ්න විසඳෙන්නේ නැති බවත් ඔවුනුත් ඉතාමත්ම හොඳින් දන්නවා. ඔවුන්ගේ දීමනාවල කැපිලා තියෙනවා. ඔවුන්ගේ ආහාර පානවල අඩු කිරීම සිද්ධ වෙලා තියෙනවා. විදේශගත පුහුණු වීම යන ඒවා කප්පාදු කරලා තියෙනවා. ඒ විදේශගත පුහුණු වීම වලට ගියාම දෙන දීමනා කප්පාදු කරලා තියෙනවා. අඩුම තරමේ ප්‍රභූ ආරක්ෂක සේවාව වෙනුවෙන් වැඩ කරන ඒ නිලධාරීන් මේ පාර්ලිමේන්තුව තුල වැඩ කරන එම පොලිස් ඒ ආරක්ෂක සේවාවන්ගේ දීමනාව හරියට දෙන්නේ නැති තත්ත්වයක් අද තියෙන්නේ. ඉතින් මේ විශාල මුදලක් තුලින් නඩත්තු වෙන්නේ
ආරක්ෂා වෙන්නේ මේ බලාගන්නේ මේ ආරක්ෂක සේවාවේ ඉන්න බහුතර සාමාන්‍ය ජනතාවත් එක්ක ඉන්න පිරිසගේ ඒ ඔවුන්ගේ යහපැවැත් කිසිසේත්ම නෙවෙයි අපි බලන්න පුළුවන් දේශපාලන ප්‍රභූ පන්තිය තුල වගේම මේ ආරක්ෂක සේවාව තුල නිර්මාණය වෙලා තියෙන මේ ප්‍රභූ පන්තියේ කිසිම කප්පාදුවක් වෙලා නැහැ ඔවුන්ට ඔවුන්ගේ ඔය මේ ඉන්ධන කප්පාදු සිද්ධ වෙලා තියෙන ඉන්ධන කප්පාදු වලත් ඔවුන් ඒ නිලධාරී පන්තියට ඒ වෙන් නම් කිසිම අඩුවක් සිද්ධ වෙලා නැති බව ඉතාමත්ම පැහැදිලියි. ඉතින් මහජන ඇත්තටම හැබැයි මහජන ආරක්ෂාව කියන එක තුල වෙන්න දේවල් ගොඩක් තියෙනවා. අපේ විමර්ශන පිළිබඳ මීට වඩා විධිමත්ව කෙරෙන විදිය ඒ විමර්ශන වලට තාක්ෂණය යොදා ගැනීම ඒව සඳහා මුදල් වෙන්විය යුතු ඒ වගේ ගොඩක් දේවල් සිද්ධ වෙන්න තියෙනවා මේ අපේ ආරක්ෂක සේවාව තුළ තියෙන මේ සංස්කෘතිය බරපතල ලෙස වෙනස් විය යුතුයි අපි දන්නවා අපි දැක්කා මේ පහුගිය කාල තුල ඕඩර් ප්ලීස් ගරු නියෝජ්‍ය කාර්යක්ෂක සභාපතිතුමා ආසනයට පැමිණෙන අත මේ ආරක්ෂක අංශ තුළ තියෙන මේ සංස්කෘතිය බරපතල ලෙස ප්‍රතිසංස්කරණ වලට ලක්විය යුතුයි. අද වෙනකොට ස්ත්‍රී විරෝධී ඉතාමත්ම ස්ත්‍රී විරෝධී ප්‍රචණ්ඩ සංස්කෘතියක් මේ ආරක්ෂක සේවාව තුළ තියෙන බව ඉතාමත්ම පැහැදිලි. අපි දැක්ක පොලිස් කාන්තාවන්ට සලකපු විදිය. ඒ පොලිස් කාන්තාවන්ම ඊට පස්සේ ඔවුන්ව විමර්ශනයට භාජනය වෙනකොට ඔවුන්ම කියලා තියෙනවා ඒක ප්‍රශ්නයක් නෙවෙයි කියලා. ඒක තමයි වාර්තා වෙන්නේ ඇත්තද බොරුද දන්නේ. නමුත් එවැනි ප්‍රචණ්ඩත්වයට ලක් වෙන පොලිස් කාන්තාවරියකටවත් ඔවුන්ගේ ඇත්ත තත්ත්වය හරියට කියාගන්න බැරි සංස්කෘතියක් මේ ආරක්ෂක අංශ තුල දැන් මේ වෙනකොට තියෙන්නේ. අපි දන්නවා ආරක්ෂක අංශවලට සම්බන්ධ අය ඔවුන්ගේ පවුල් තුලත් ප්‍රජාව තුලත් විවිධ ප්‍රචණ්ඩත්ව ක්‍රියාවන් වලට අහු වෙලා තියෙනවා විවිධ ප්‍රශ්න වලට ඔවුන් මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ සංස්කෘතිය තුලින් මේ නඩත්තු වෙන ඉතාමත්ම මානව විරෝධී අමනුෂ්‍ය මේ ආකල්ප සහ ක්‍රියාකලාප පවත්වාගෙන යන සංස්කෘතියක් මේ වෙනකොට මේවා තුළ නිර්මාණය වෙමින් තියෙනවා. ඒවා වෙනස් විය යුතුයි. ඒවා ආරක්ෂක සේවයටත් ඉතාමත්ම හානිදායකයි. ආරක්ෂක සේවාවෙන් තුලින් විය යුතු සේවාව හරියට කරගන්න බැරි වීමටත් මේවා බලපානවා. මේවා ව්‍යුහාත්මක ප්‍රශ්න. මෙන්න මේවට මැදිහත් වෙන්න නම් ඉතාමත්ම වැදගත්. නමුත් අපිට විශ්වාස කරන්න බෑ මෙවැනි මේ ව්‍යුහාත්මක මේ වෙනස් විය යුතු සංස්කෘතිය පිළිබඳ මේ පාලන ක්‍රමය තුළ ඒවා වෙනස් වෙයි ඒවට ආමන්ත්‍රණය කරයි කියලා අපිට අදහස් කරන්න අපිට කිසිම බලාපොරොත්තුවක් තියාගන්න බෑ. ඒ වගේම අපිට නිතර අහන්න තියෙන දෙයක් තමයි ආරක්ෂක සේවාවේ ඒ සංස්කෘතිය වෙනස් කරන්න නම් අපි දකින විදියට වැදගත්ම දේ මේ ආරක්ෂක සේවාව තුළ තියෙන විනය පිළිබඳ අලුත් අර්ථකථනයක් ගෙන ඒම අතිශයින් වැදගත් කාරණයක්. මේ විනය පිළිබඳ නිතරම කතා කරලා තියෙනවා මම දැකලා තියෙනවා ඇහිලා තියෙනවා මේ පාර්ලිමේන්තුව තුලත් ආරක්ෂක සේවාවට සම්බන්ධ වෙලා ඉන්න හිටපු මන්ත්‍රීවරුන් ආරක්ෂක සේවාවේ විනය ගැන විශාල දේශනා පවත්වලා තියෙනවා. නමුත් අද වෙනකොට මේ විනය කියන දේ ඉතාමත්ම පටු විදියට අර්ථකථනය කරමින් යන්නේ. Honorable member, you have 2 more minutes. Thank you. ඒ විනය කියන්නේ අධිකාරී බලයටවත් උසස් නිලධාරීන් කියන දෙයටවත් දේශපාලඥයන් කියන දෙයටවත් කීකරු වීම නෙවෙයි විනය කියන්නේ. පාරේ මේ පෝලිමේ හරියට යන එකට විතරක් නෙවෙයි විනය කියන්නේ. ප්‍රශ්න නොකිරීම කියන එක විතරක් නෙවෙයි විනය කියන්නේ. එවැනි විනයක් එවැනි විදියට නම් අපි විනය අර්ථකථනය කියන්නේ ඒ විනය සුදුසු වෙන්නේ වහල් සමාජවලට. අපිට අද අවශ්‍ය ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් තුළ විනය කියන එක අපිට මීට වඩා පුළුල් විදියට අර්ථකථනය කිරීමට අවශ්‍යයි. ඒ විනය තුළ පුද්ගලයන්ට වගකීමක් තියෙනවා. සිතීමේ ශක්තිය, තර්කන ශක්තිය, තර්කණය තුළ යම් කිසි නිගමනවලට ඒම සමාජයට හිතකාමී විදියට මානවවාදී විදියට තීරණ ගැනීම, ප්‍රශ්න කිරීම පිළිබඳ ශික්ෂණයක් තිබීම අන්න ඒකයි විනය කියන්නේ. එවැනි විනයක් තමයි අපිට ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක් තුළ අවශ්‍ය වෙන්නේ. එහෙම නැත්නම් තමන්ගේ නිලධාරීන්ට සහ අධිකාරී බලයට බය වෙලා
ඕ ඒකට යටත් වෙලා කීකරු වෙන එක නෙවෙයි විනය කියන්නේ. අන්න ඒකත් අපි මතක තියාගත යුතුයි. ඉතින් මෙවැනි මේ විකෘති වෙච්ච මෙවැනි විනයක් පිළිබඳ අදහසක් තියෙන නීතිය ක්‍රියාත්මක කිරීම පිළිබඳ විකෘති අදහස් දරන ජනාධිපති අදත් කියපු විදියට ප්‍රජාතන්ත්‍රවාදය නිදහස පිළිබඳ මේ විකෘති අදහස් තියෙන තාක්කල් මේ විදියට ආරක්ෂක අංශය වලට මෙහෙම මුදල් වෙන්කරන එක අතිශයම භයානක දෙයක්. මේක තුලින් සිද්ධ වෙන්නේ ජනතාව එක පැත්තක ආරක්ෂක අංශ වෙන පැත්තක මේ අත් තුල ඇතිවෙන මේ ඝට්ටනය මේ ඇතිවලා තියෙන දුරස්ථ වීම මේ ඇතිවලා තියෙන අවිශ්වාසය තුලින් සමාජ ගැටලු සමාජ දේශපාලන ගැටලු තවත් තවත් අන්ත තැනකට යනවා මිසක් මේවා විසඳන්න කිසිම විදියකට මේවා ඉවහල් වෙන්නේ නැති බව මම හිතන්නේ අපි මතක තියා ගන්න ඕනේ අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ ඉතාමත්ම පැහැදිලි මේ ආණ්ඩුවේ ක්‍රියාකලාපය තුලින් සහ ඒ කරන ප්‍රකාශ තුලින් ඔවුන් යන මග මොකක්ද කියන එක ඒ මග මේ පාලන පන්තිය ආරක්ෂා කිරීම මිසක් ජනතාව වෙනුවෙන් පෙනී සිටින්න නැති එකත් ආරක්ෂක සේවාව ඔය මේ ට්‍රැප් එකට වැටෙන්නේ නැතුව බුද්ධිමත්ව සිතන ලෙස ඉල්ලා සිටීමෙන් මගේ වචන සල්පේ අවසන් කරන ලබා දුන කාලයට බොහොමත්ම ස්තුතියි වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය